Sir sir. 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 ඈ? යකෝ මූට තනිකන් දෝෂෙද කොහෙද? සර්? එපා. බොට එපා නම් මං බොන්නම්. එපා. අයින්. සර්? එපා. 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 එපා එපා දෙන්නම් තොට. කික්ම තමයි. ඇයි මොකද උනේ? මර්වින් මොකද උනේ? නෑ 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 බේබි මං මේ අර මේ බල්ලෝ නාව නාව බල්ලන්ගේ මේ කිනිතුල්ලෝ කඩ කඩ හිටියා. ඉතින් මේ බල්ලෝ දැන් සුමානකින් විතර නෑ වුණේ නෑ ඇඟ පුරා නෑ. ඉතින් මෙතන මොකද උනේ කියනවා. ඔව් ඉතින් මේ මේ නෑ මං කිව්වේ කිනිතුල්ලෝ ඇඟ පුරා කියන්නේ. නෑ මං මේ කිනිතුල්ලෝ කඩ කඩ ඉන්නකොට අර මේ මේ බණ්ඩාර අයියා කිව්වා අර ඉස්සරහා මාත් එක්ක ඉන්නවා මේ මහත්තයාට මේ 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 බීම එක ගිහිල්ලා දෙන්න කියලා. මං ඉතින් බීම එක අරගෙන බීම එක අරගෙන එනකොට මහත්තයා ඩොන් ගානට නිදි කිරනවා. හරියට මේ බොම්බයි වටයි කනවා වගේ දත් මිටි කනවා. මං හීනයක් දැක්ක කුෂි. ඊයේ රෑ 2යි නුවර ඉඳන් එනකොට ටිකක් නින්ද ගියා. ඕක දෙන්න මහත්තයාට. මර්වින් ඕක දෙනවා. චප අප්පට මුං බිව්වනේ. ඇයි ඇයි? නෑ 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 මොකුත් නෑ. නෑ නෑ බොන්න බොන්න. ඇයි බොන්න එපා කිව්වේ? නෑ නෑ බොන්න එපා කියලා කිව්වේ නෑ නෑ කමක් නෑ මං පස්සේ කියන්න. මර්වින් කියන්න ආපු දේ කියලා යන්න. නෑ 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 එක්කෝ ඕනේ නෑ බේබි. මහත්තයා වෙන දවසක ආවහම කියමු පහුනේ. මර්වින් කියන්න ආපු දේ කියලා යනවා. බේබි ඒක කියන එක හොඳද නැද්ද මන් දන්නේ නෑ. හොඳද නැද්ද කියන්න කියනකො බලන්න. දැන් ඉතින් කිව්වත් එකයි නැතත් එකයි බිව්වනේ. මර්වින් නෑ මේ බේබි මේ මම මේ අර බල්ලෝ නාව නාව කිනිතුල්ලෝ කඩ කඩ ඉන්නකොටනේ මේ බණ්ඩාර අයියා මේ බීම එක ගිහිල්ලා මහත්තයාට අල්ලන්න කියලා කිව්වේ. ඉතින් මං එනකොට මහත්තයා මේ හීනෙන් බය වෙලා වගේ කෑ ගහනවා. මං ඉතින් ඒ අතින්ම තමයි දාලා බීම ටික මූණට ගැහුවේ. මං ඒක තමයි කියන්න හැදුවේ. ඉතින් ඒක කියන්න හදනකොට මේ මහත්තයා මේ හොර පොට්ටේ අරක්කු ගහනවා වගේ පෙරේතකමට ඩක් ඩක් ගාලා ගැහුවානේ. හැබැයි ඉතින් මහත්තයාට වැඩිය කිනිතුල්ලෝ නම් පිරිසිදුයි. මොකද ඉතින් හැමදාම බල්ලෝ නාවනකොට කිනිතුල්ලෝ නෑ වෙනවනේ. මර්වින්.